सारे मटे देखो बैठे वृद्ध मैं मुकुद रचना अपे विद्वालपति तुमा सुजु केने सुजु केलिंग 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 नेग केलिंग केलिंग ओ तमाय कैंडी वे हदवे ओ तमाय पुस्तकालय हदवे गुरु ओय मुनाद कियन्ने मी हरका सर मे औदयाको किवे उन किला दान्न किला सर अपिट किववा सर मातृकाय नाम मे योदा गन्न एपाय किला ओदु किवे सर गेक ना तमाय मकद अब टीचर टीचर किवे टीचर මුවා හදන්න බෑ මා වදන්න බෑ කොහොමද මූත් එක්ක උඹ ඉන්නේ මට නම් ඉන්න පුළුවන් තොට ඉතින් ඕන එකෙක් එක්ක ඉන්න පුළුවන් නේ තෝර ඔෆිස් එකට සර් දැන් එන්න ඕනද හම ගන්න තෝ සර් මාත් එන්නද තෝ හිටපන් හිටපන් මම යන්නම් රෙද්ද රෙද්ද තෝ අරෙන්කො මොනාද ළමයි මගේ නමත් එක්ක කනවා හරියට රචනාවක් හරියට කන්න නමක් තියෙනවා ටීචර් කිව්වේ ඌ මූ දාන්න කියලා ඌ මූ දානද මිනිස්සුන්ට මම මුගේ විතරයි දැම්මේ සත්තුන්ටනේ ඕවා දාන්නේ සත්තුන්ටමයි දැම්මේ ළමයි නම් මේ හැට එනකොට රචනාව ලියන් එනවා හරියට වැඩක් කරගන්න බෑනේ මේ ළමයින්ද ඒ ගොන් ගෑන්ට තේරෙන්නේ නෑ බා තේරෙන්නේ නෑ අනේ සුමුදු කෑල්ලේ නා අම්මා යමු යමු සඳා ඇයි සඳා මට විතර දුක දෙන්නේ මම ඉතින් වෙන මොකක් දෙන්නද ඉතියාකෝ සැප දියංකෝ ඉතින් මම සැප දෙන්නම්කෝ උඹේ සැප වැඩක් නැහැ පලයන් සඳා සඳා අපි නිකන් ආදරෙන් වෙලමු හරියට ගැරඬි දින්නෙක් වගේ හා පලයන් මගේ මාරය ඔස්ස ගන්න එපා එහෙම නැත්නම් එනකොට දෙන්නෙක් වගේ ඒත් කමන්නේ මේ මොකෙන්ද මේ මල සමයන් අපි යන් යන්න සඳා සිරිමල් අප්පා දුවන්න එපා සඳා අනේ සිරිමල් සඳා මට මේ ආත්මෙද තුම කෙල්ලෙක් යාළු කරන්න දෙන්නේ නැද්ද මේ ආත්මෙ විතරක් නෙමෙයි ආත්ම හතක් මම ඔයාගේ පස්සෙන් එනවා අස්සලාමයි ඇයි දෙයියනේ දෙයිය මට මේව කරන්නේ තුම මරියන් කාලා කන්නේ අනේ සිරිමල් සිරිමල්